फिर रुका मेरे तो सूरज लगे. ඔයාලට කොහොමද? ඔයාලා හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න මේ vlog එක පටන් ගන්නේ චුට්ටක් විතර දවල් වෙලා. මොකද කිව්වොත් මේ දවසේ මට 12 විතර වෙනකම් වැඩ තිබ්බ දවසක්. ඉතින් උදේවරුව වැඩ කරලා අපිට දවල්ට එදා දවසම නිවාඩුවක් හම්බුණා. ඉතින් අපි හිතුවා නිවාඩු දවසේ ගෙදරට වෙලා ඉන්නේ නැතුව පොඩ්ඩක් එළියට යන්න ඕනි කියලා. ඉතින් ඔන්න දවල් කෑම අරගන්න තමයි අපි මේ මුලින්ම යන්නේ. අපිත් එක්ක අද එකතු වෙනවා හස්බන්ඩ්ගේ මල්ලි, ඒ වගේම අපිත් එක්ක ඉන්න අනිත් යාළුවා. ඉතින් අපි 4 දෙනා තමයි අද මේ ගමන යන්නේ. ඉතින් එදා මුළු ජපානෙටම නිවාඩු තිබ්බ නිසා අපිට 12 වෙනකම් වැඩ තිබ්බා. ඉතින් අපි හිතුවා දවල් වල ගෙදරට වෙලා ඉන්නේ නැතුව කොහේ හරි පොඩ්ඩක් ඇවිදින්න යන්න ඕනේ කියලා. ඉතින් පුරුදු විදිහටම අපිට එන්න පුළුවන් ළඟම කඩේ, ඒ වගේම මම කන්න ආසම කඩේ තමයි කොකෝයිචි රෙස්ටොරන්ට් එක. ඉතින් අපි ඒකට ආවා දවල් කෑම අරගන්න. ඉතින් මම ඔයගලන්ට කිව්වනේ මේ දවස් ජපානයේ නිවාඩු දවසක් කියලා. ඉතින් ඔන්න අපි දවල් කෑමත් අරගෙන ඊළඟට දැන් මේ යන්න හදන්නේ සගාවල තියෙන ගේම් සෙන්ටර් එකකට. ඉතින් මම ගේම් සෙන්ටර් එකට ඔයගලම කලින් එක්කන් ඇවිල්ලා නැහැ. හැබැයි මම නම් කීප පාරක් මේකට හස්බන්ඩ් එක්ක ඇවිල්ලා තියෙනවා. ඉතින් එදා පබ්ලික් හොලිඩේ එකක් නිසා ඔයගලන්ට පේනවනේ ළමයි ගොඩාක් මෙතෙන්ට ඇවිල්ලා ඉන්නවා. ගොඩක් වෙලාවට ෆැමිලිස් පිටින් තමයි මේ වගේ ගේම් සෙන්ටර් වලට මේ අය එන්නේ. One day you can fly. ඉතින් ජපානයේ ඉන්න අය නම් දැනටමත් දන්නවා මේ රවුන්ඩ් 1 කියන ගේම් සෙන්ටර් එක ගැන. ඉතින් මේකේ අපි මුලින්ම ආවේ බෝලිංගු සෙල්ලම් කරන්න නෙමෙයි, මෙන්න මේ තියෙන ඒරියා එකට තමයි අපි ආවේ. මේ මැෂින්ස් වලින් සල්ලි දාලා මොනවා හරි ගන්න තමයි අපි මුලින්ම ආවේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ හස්බන්ඩ්යි මමයි හැමදාම මේ වගේ වෙයි මාරු විදියට try කරනවා. හැබැයි ඉතින් කවදාවත් ගන්න හම්බුන්නේ නැහැ. ඒත් එදා ඒක වෙනස් වුණා. ඉතින් එදා දවසේ කොහොම හරි මට මෙන්න මේ ලස්සන මංකි බෑග් එකයි, ඒ වගේම ලස්සන කියුට් මිකී මවුස් කෙනෙකුයි අපේ හස්බන්ඩ් මට අරන් දුන්නා. ඉතින් ඇත්තට මේක මාරම සර්ප්‍රයිස් එකක්. මොකද අපි ගොඩක් පාරක් මේක try කරනවනේ. ඉතින් ඔන්න මේ පාර දෙපාරක් වගේ try කරද්දී අපිට මේ බෑග් එක ගන්න පුළුවන් වුණා. එස්පියන් දිගේ ආදරේ මගේ දෙතොල් පුරා තෙමාගේ රස හැඟුම් පිරී එන යවුවනේ ඔබ ළඟයි නැගිතුනේ හංගලා කොහේ තියන්ද බැහැනේ මා හැඟුම් කඩා හැලේ කොහේ යන්නද මා ඔය දැසින් දැන් මිදීලා කෙසේ යන්නද මා ඔය දැසින් වෙන්වීලා ගතම විඳිනා සිහිනේ නැසීමා. ඔන්න
ඔන්න ඉතින් ගේම් සෙන්ටර් එකෙන් අපි බඩු ගොඩක් අරගත්තා. කොහොම හරි ඊළඟට අපි ආවේ 3rd floor එකට. ඉතින් මේකේ තමයි බෝලිංගු තියෙන්නේ. ඉතින් අපි පල්ලෙහායින් ටිකට් අරගෙන තමයි මෙතන රිසර්වේෂන්ස් දාලා ඊළඟට තමයි අපේ වාරේ එනකම් පොඩි වෙලාවක් අපි වෙන වෙන ගේම්ස් උත් කරා. ඉතින් එදා මෙතන ටිකක් සෙනඟ වැඩිනේ. කොහොම හරි අපි ටීම්ස් 4කට බෙදලා තමයි ප්ලේ කරේ. මොකද අපේ ඔක්කොම ක්‍රවුඩ් එක 4යිනේ ඉන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපිට වෙනම පොඩි සෙක්ෂන් එකක් හම් වෙනවා. ඉතින් මේ වෙලාවෙදී අපේ ඉවෙන්ට් එක පටන් ගන්න තමයි තියෙන්නේ. ඉතින් අපි මෙතනදී සෙල්ලම් කරලා ගන්න මාක්ස් ටික මේ උඩ තියෙන ස්ක්‍රීන් එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම නම් ලොකුවට මේ සෙල්ලම ගැන දන්නේ නැහැ. හැබැයි ඉතින් ඒත් සෙල්ලම් කරා ප්‍රශ්නයක් වුණ නැහැ. ඒ වුණාට ඉතින් වැඩිපුර මාක්ස් ගත්තේ අනිත් කට්ටිය. ඉතින් මෙන්න මේ විදිහට අපි ගොඩක් දවසම හොඳට එන්ජොයි කරා. ඊළඟට ඔන්න අයිස්ක්‍රීම් එකකුත් කෑවා. සෙල්ලම් කරන අතරේ මොකද අපිට පැයක් විතර සෙල්ලම් කරන්න ටයිම් එක තියෙනවා. तू गुनगुनाए मुस्कुराए छोटी मोटी बातों पे मुंह फुलाए ये नजाकत मेरी आदत पास मुझे लाए नादानियाँ नादानियाँ खींचे मुझे ඉතින් මේ විදිහට මුළු දවසම අපි ගොඩක් එන්ජොයි කරා. ඉතින් ඔන්න ඊට පස්සේ ටිකක් හවස් වෙගෙන එන නිසා අපි හිමීට ගෙදර ආවා. ඉතින් ගෙදර ආවට පස්සේ දැන් මම මේ හදන්නේ අපි දෙන්නටම කන්න ටිකක් ලේසියෙන් හදාගන්න පුළුවන් රෑ කෑමක් හදන්න. ඉතින් අපි දවල්ටත් එළියෙන් බත් කාපු නිසා මං හිතුවා ටිකක් වෙනස් විදිහේ දෙයක් හදන්න ඕනි කියලා. ඉතින් මට අද හිතුණා මෂ්රූම් දාලා රසම රස සුප් එකක් හදන්න. මොකද කාලෙකින් අපේ ගෙදර එළවලු සුප් මුකුත්ම හැදුවේ නැහැ. ඒ වගේම කෝන් බ්‍රෙඩ් එකකින් පොඩි බ්‍රෙඩ් ඉස්සෝ ඒ වගේ පොඩි පොඩි දේවල් ටිකක් දාලා බ්‍රෙඩ් එකක් හදන්න. ඒ වගේම චිකන් නගට්ස් අද මං ගෙදර හදනවා. ඉතින් මෙන්න මේ ටික තමයි මං අද හදාගන්නේ. එළවලුත් මට ගොඩක් තිබ්බේ නැහැ. ඉතින් මං තියන එළවලු ටික ඔක්කොම දාලා සුප් එක හදනවා කියලා හිතුවා. ඉතින් මේ විදිහට අර ටිකත් හොඳට සුද්ධ කරගෙන ඊළඟට මම ඒවා පොඩි කෑලි වලට කපාගෙන ඊළඟට මෂ්රූමුත් හොඳට හොදලා උණු වතුරේ දාලා ඒ විදිහට හොඳට පිරිසිදු කරගෙන අරගෙන සුප් එකට ඕනි කරන දේවල් ටික ලෑස්ති කරගන්නවා මුලින්ම. ඒ අතරේ මම ඊට කලින් චිකන් ටිකක් අරගෙන කටු නැති චිකන් ගන්න ඕනේ. අපිට නගට්ස් වලට ඒ ටික මැරිනේට් කරගන්න තියාගත්තා. ඒකට මම දාගත්තේ ලුණු, සෝයා සෝස් ටිකක්, ඒ වගේම ගම්බිරිස් කුඩු, කහකුඩු ටිකක්, ඒ වගේ දේවල් ටිකක්. මේකට තුන පාදන්නවත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ ටික දාලා මැරිනේට් වෙන්න චුට්ටක් තියන්න. ඉතින් ඔන්න මම සුප් එකට ඕනි කරන දේවල් ටික ඔක්කොම පොඩියට කපා ගත්තා. ඊට පස්සේ මම හදන්නේ සුප් එක හදන්න පටන් ගන්න. ඉතින් මම මේකට දාන්නේ ගෝවා, ඒ වගේම මෂ්රූම්, ඒ වගේම කැරට්, අල, බෝංචි තිබ්බෙත් නැහැ අපේ ගෙදර. ඉතින් මම තියන එළවලු ටිකක් දාලා තමයි සුප් එක හදාගත්තේ. හැබැයි මෂ්රූම් දාලා හදන නිසා සුප් එක මාර රහයි. ඔගොල්ලොත් ගෙදර මෂ්රූම් එහෙම තියෙනවා නම් සුප් එකකට දාලා හදලා බලන්න එළවලුත් එක්ක. හරිම රසයි. ඒ රස මාරම ගලපෙනවා සුප් එකට. ඉතින් මම ඔයගලන්ට කියවනේ අද මම චිකන් නගට්ස් ගෙදර හදාගන්නේ කොහොමද කියලා ඔයගලන්ට පෙන්නනවා කියලා. ඉතින් මම දැන් හදන්නේ අර මම ඔයගලන්ට කලින් කිව්වේ කටු නැති චිකන් ටිකක් මැරිනේට් වෙන්න තියාගන්න කියලා. දැන් මම හදන්නේ ඒකට පාන් පෙති දෙකකුත් පොඩියට කපලා දාලා
ඒ ටික ඔක්කොම එකට දාලා බ්ලෙන්ඩර් කරගන්න. ඉතින් මෙතනදී බ්ලෙන්ඩර් කරගන්න එක තමයි ගොඩාක්ම හොඳ. ඊට පස්සේ මේ ඔක්කොම එකට දාලා බ්ලෙන්ඩර් කරාට පස්සේ පොඩි තලපයක් වගේ එනවා. මේක අර බැට එකක් වගේ නෙමෙයි. නිකන් ගුලි හදන්න පුළුවන් විදිහේ එකක් එනවා, ඩෝ එකක්. ඒතර එන්නේ ඒකට කැමති නම් කෝන් ෆ්ලවර් පොඩ්ඩක් දාන්න. අවශ්‍යත් නැහැ. අතේ පොල් තෙල් ටිකක් එහෙම ගාගෙන ලස්සනට ඩෝ එක හදාගන්න තමයි තියෙන්නේ. අපිට කැමති හැඩවලට හදාගන්න පුළුවන් නගට්ස්. ඒත් ඉතින් මම එක හැඩවලට හදලා බැලුවා. ඉතින් ඔන්න මේ විදිහට මම හදාගෙන බිත්තර ටිකක් මට ඉතුරු වුණා. මම හදන එකට පාම්පිරි ටිකුත් ගාලා නිවිති කොළ වගේක් තිබ්බනේ අපේ ගෙදර. මම ඒ ටික නිකන් මේකේ දවටල බැදගන්න තමයි හදන්නේ. ඉතින් බිත්තරවල දවටුවට පස්සේ නගට්ස් ඔයගලන්ට තියෙන්නේ බිස්කට් කුඩු වල දවටලා කට්ලට් හදන විදිහටම ටිකක් ගැඹුරු තෙලේ බැදගන්න. ඉතින් ඔයගලන්ට පේනවනේ මම නගට්ස් ටික බැදගත්තා. ටිකක් වෙලා වැඩිපුර වෙලා බදගන්න ගින්දර අඩු කරලා. ඉතින් මම ඒ වගේ ලොකුවට වීඩියෝ කරන්න ගියේ නැහැ. මොකද ඒවා හරිම ලේසි කෑම. ඔයගලන්ටත් YouTube එකෙන් බලලා හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න මම නිවිති ටිකක් බැදගත්තට පස්සේ අන්තිමට මේ රැස්සි වෙන්නේ කෝන් බ්‍රෙඩ් එක හදාගන්න. ඉතින් මම මේ කෝන් බ්‍රෙඩ් එකේ වීඩියෝ එකක් කලිනුත් ඔයගලන්ට කරලා තියෙනවා. අපේ ගෙදර ඉස්සෝ වගේකුත් තිබ්බ. මම ගොඩක් ආසයි මේ කෝන් බ්‍රෙඩ් වලට ඉස්සෝ දාලා කන්න. ඉතින් මම ඉස්සෝ ටිකත් පොඩ්ඩක් පෑන් ෆ්‍රයි කරගත්තා. හොඳට සෝදලා එහෙම. ඊට පස්සේ බටර් එහෙම හොඳට ගාලා මේකදී ඔයගලන්ට පුළුවන් ගාලික් බ්‍රෙඩ් විදියට හදන්නත්. සුදුරුණු එහෙම දාලා බටර් එක මික්ස් කරලා දාන්නත් පුළුවන්. ඒත් අපේ ගෙදර ගාලික් බ්‍රෙඩ් හදන්න සුදුරුණු ග්‍රේවි එක විතරක් තියෙන බොටල් එක ඉවර වෙලා. ඉතින් ඒ නිසා මම සුදුරුණු දාන්නේ නැතුව බටර් දාලා තමයි හැදුවේ. ඊට පස්සේ මේ ටික ඔක්කොම හොඳට මම පොඩි වෙලාවක් ග්‍රිල් කරගන්නවා. එතකොට ටිකක් අර පොඩි ක්‍රිස්පි ගතියක් එනවා බ්‍රෙඩ් එකට. ඉතින් ඒක නිසා මම මේ විදිහට කරගත්තා. ඉතින් මේ කෑම හරිම රසයි. මොකද හැමදාම බත් කන නිසා ටිකක් පොඩි වෙනසකටත් එක්ක මේ වගේ කෑමක් කන එක ගොඩක් හොඳයි. ඉතින් අපේ හස්බන්ඩ් නම් ගොඩක් ආසයි මේ විදිහ වෙනස් කෑම කන්න. ඉතින් මගේ වීඩියෝස් දිගටම බලන කෙනෙක් නම් දන්නවා මම කොච්චර ආසද ගොඩක් එක විදිහ වෙනස් කෑම හදන්න. ඒ වගේම ඒවා ලස්සනට සේව් කරන්න. ඉතින් මේ දැන් මං කරන්නේ මං ආසම වැඩේ. මං හරිම ආසයි මේ අද හදාගත්ත කෑම ටික ඔක්කොම ලස්සනට ඇරේන්ජ් කරලා ඒ ටික හස්බන්ඩ්ට සේව් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අපේ රෑ කෑම එක ටිකක් සැහැල්ලු සරල විදිහට හදාගත්තේ. එහෙනම් යාළුවනේ අදට මම මේ වීඩියෝ එකේ නතර වෙනවා. ආයෙත් මම ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයාලා ගාවට එන්නම්. එතකන් හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. සිතින් අනේ පතන්